ආයිබෝන් කියලා පිළිගන්නවා සියලුම දෙනාම ඉලෙක්ට්‍රොනික්ස් ඩොක්ටර් YouTube channel එක වෙනුවෙන් ඔයාලා කවුරුත් දන්න මේ જાති LG set එකක sound problem එකක් repair කරන විදිහ තමයි ඔයාලට කියලා දෙන්න යන්නේ. කවුරුත් අහලා තියෙන එකක් තමයි මේකේ සද්දේ එන්නේ නැහැ. ඉතින් මේක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඒකට fault ගණනාවක් තියෙනවා. ඒකෙන් අද මම මේ ඔයාලට එකක් තමයි කියලා දෙන්න යන්නේ. මම ඉතින් කොටසින් කොටස ඔයාලට කියලා දෙන්නම්. ඔයාලා මම මුලින්ම මේක on කරපුවාන් පස්සේ ඔයාලා බලන්න හොඳට මේකේ වොලියුම් කියන එක ඉස්සරහින් HP කියලා එකක් වැහලා තියෙනවා. ඉතින් ගොඩක් කට්ටියගේ මම දැකලා තියෙනවා ඔය ෆෝල්ට් එක ආවට පස්සේ කවුරුත් ඒ හරියට ඩිස්ප්ලේ එකේ මොකද්ද ඩිස්ප්ලේ වෙන්නේ කියලා බලන්නේ නැහැ. ඉස්සෙල්ලා බලන්න ඕනේ හරියටම ඩිස්ප්ලේ එකේ ඩිස්ප්ලේ වෙන්නේ මොකද්ද කියලා. වොලියුම් තියෙන්නේ මොකටද කියලා. මේක HP වොලියුම් කියලා වැහලා තියෙන්නේ. මේක හෙඩ්ෆෝන් වලට තමයි වොලියුම්. ඒතකොට ඔයාලා බලන්න ඕනේ එතකොට පළවෙනියට හෙඩ්ෆෝන් ජැක් එකක් පොඩි කෙනෙක් ගහලා එක්ක කැඩලා හිර වෙලා තියෙන්න පුළුවන් මේක ඇතුලේ. එහෙම නැත්නම් හෙඩ්ෆෝන් ජැක් එක ෂෝට් වෙලා තියෙන්න පුළුවන්. පළවෙනියට ඒ දෙක ඔයාලට චෙක් කරගන්න පුළුවන්. ඔයාලා ඊට පස්සේ මේ ඔයාලට මේකේ කවර් ගලව ගන්න පුළුවන්. ඉතින් කවර් ගලව ගත්තට පස්සේ මෙතන මේ පිටිපස්සේ ගලවන්න උවමනාවක් තිබුණොත් මේකේ මේ ෆෑන් එක ඇරෙන්න ඉතුරු ටික ගලව ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේකේ ෆෝල්ට් එක එන්නේ මෙන්න මේ හෙඩ්ෆෝන් එක සම්බන්ධයෙන් ඉස්සරහට තියෙන එක්ක වයර් එකේ එහෙම නැත්නම් ඉස්සරහට තියෙන ජැක් එකේ. ඉතින් මේ වයර් එක කනෙක්ට් වෙන්න මේ ඉස්සරහට ඔයාලට පේන්නේ නැති මෙන්න මෙතන ගහලා තියෙන විස්තරේ. ඉතින් මේකේ ඔයාලට හොඳට බැලුවොත් පේනවා ඇති හතරවෙනි පින් එක. හතරවෙනි පින් එක තියෙනවා HP sense කියලා. ඉතින් ඇත්තට මේක වැදගත්. මොකද මේකෙන් තමයි සෙන්සර් කරන්නේ හෙඩ්ෆෝන් එකේ ජැක් එක වැදිලාද නැද්ද කියලා. ඉතින් ජැක් එක වැදුනා නම් මේක හරහා සෙන්ස් කරලා තමයි මේකේ තියෙන සිස්ටම් IC එකට කියන්නේ දැන් මේකේ හෙඩ්ෆෝන් ජැක් එක වැදිලා තියෙන්නේ කියලා. එතකොට මේක මේ හතරවෙනි පින් එකෙන් අවුට් වෙන සිග්නල් එක යන්න ඕන මේකේ සිස්ටම් IC එකට. සිස්ටම් IC එක තමයි මේක. ඉතින් ඔයාලට මේ සම්බන්ධයෙන් මේ chip එක සම්බන්ධයෙන් හරි මේ වෙනම වීඩියෝ එකක් තියෙනවා මම සම්පූර්ණ විස්තර කරපු එකක්. ඊට අමතරව තමයි මේ වීඩියෝ පාඩම් මාලාව මම පටන් ගන්නෙ. ඉතින් ඔයාලට මෙන්න මෙතන පේන ඇති රෙසිස්ටර් දෙකක් තියෙනවා. ඉතින් මේක එක රෙසිස්ටරයක් තියෙනවා IC එකට කෙලින්ම සම්බන්ධ එකක්. තවත් එකක් තියෙනවා 10 එක එකක්. ඒ 10 එක එක හරහා තමයි සිග්නල් එකක් ඉස්සරහට තියෙන ඩිස්ප්ලේ බෝඩ් එකට යන්නේ. ඉතින් මේ ඩිස්ප්ලේ බෝඩ් එකට යන සිග්නල් ඒකෙන් මේකට එන සිග්නල් එක අනුව තමයි හෙඩ්ෆෝන් එකක් කනෙක්ට් කරලාද නැද්ද කියලා මේක තීරණය කරන්නේ. එතකොට මෙතනට එන වෝල්ටේජ් එක අනුව තමයි එයා හිතාගන්නේ මෙතනින් වෝල්ටේජ් අර්ත් වෙන ප්‍රමාණයත් එක්ක මේකේ හෙඩ්ෆෝන් එකක් කනෙක්ට් කරලා තියෙන්නේ කියලා නැද්ද කියලා. ඉතින් ඔයාලට වෙනත් මෙතන 103 කියන 103 කියන්නේ 10 එකේ රෙසිස්ටරයක් තියෙනවා. ඉතින් මම මේ කියලා දෙන ක්‍රමය මේ සාමාන්‍යයෙන් මේ ඔරිජිනල් විදිහට සෙට් එකක් හදාගන්න ක්‍රමයක් නෙවෙයි. ඉතින් ඔයාලට මම මේ පොඩි අත්හදාවලීමට එහෙම නැත්නම් හදිස්සියකට ඔයාලගේ ගෙදර සෙට් එකක් හදාගන්න එහෙම කියලා දෙන ක්‍රමයක්. ඉතින් මම මේකේ සම්පූර්ණ වීඩියෝ එකක් අරන් එන්නම් ඔයාලට මේ ෆෝල්ට් එක හරියටම නිවැරදි කරගන්නේ කොහොමද කියලා. ඇත්තට මේකට මේ වෙලාව නෙවෙයි දැන්. ඉතින් මම දැන් මේ කරන්නේ ඔයාලට මේක පෙන්වන්න ඕන හින්දා මේ රෙසිස්ටරේ తాවකාලිකව මෙතනින් චුට්ටකට ඩිස්කනෙක්ට් කරනවා. දැන් මම මේ සෙට් එක ඔන් කරනවා. හොඳට බලාගෙන ඉන්න. දැන් වෙල්කම් කියලා වැල්ලා වොලියුම් 14 කියලා තමයි වැටෙන්නේ. එතකොට මේකේ HP කියන එක වැටෙන්නේ නැහැ. ඉතින් මම ඒ රෙසිස්ටරේ හරහා ඩිස්කනෙක්ට් කරාට ඒ රෙසිස්ටරේ නැවත පාස්සල බලුවොත් ඔයාලට විනාඩි 2-3ක් ඇතුළත නැවත HP කියන එක වැටෙනවා. ඒ හින්දා ඒක අයින් කරලා තිබ්බොත් ඔයාලට මේ සෙට් එක දිගටම වැඩ කරවන්න පුළුවන්. ඉතින් මේ ඔයාලට මම මේ සබ්ජෙක්ට් එකෙන් මම ඔයාලට මේකට පොඩි ස්පීකර් එක සම්බන්ධ කරගන්නවා. FM එකේ IF සවුන්ඩ් එක ඒත් එක්ක මම මේ රෙසිස්ටර් එකට සම්බන්ධ කරලා කියලා මේක ශබ්ද නැති වෙන්නේ නැහැ. ඒ ශබ්ද දිගටම තියෙනවා. නමුත් මම බැරිලාවත් මේ රෙසිස්ටර් සම්බන්ධ කරලා කියලා මේ සෙට් එක ඔන් එකේ තිබ්බොත් සාමාන්‍යයෙන් විනාඩි 5ක් විතර යනකොට මේකේ ශබ්ද අනිවාර්යයෙන්ම නැති වෙනවා. ඒ හින්දා ඒ ෆෝල්ට් එක කොහොමද හදාගන්නේ කියලා මම වෙන වීඩියෝ එකකින් කියලා දෙන්නම්. මගේ channel එක හොඳ නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳ නම් යාළුවෙකුට බලන්න ඕන නම් අනිවාර්යෙන් මේක share කරන්න. මේක ගොඩක් වාගේ යාළුවන්ට වැදගත් වෙයි.
ඔයාලට දැන් මෙතන ප්‍රීඇම්ප් එකේ ෆස්ට් එකවත් වෙන ප්‍රීඇම්ප් එක ඔන්න උනහම සෙට් එකම වලට පේන ඇති සද්ද අඩු වෙනවා සෙට් එක වැඩ කරනවා. ඉතින් මේකේ තියෙන ෆෝල්ට් එක තමයි X1 X එක සම්බන්ධ වෙලා තියෙන ෆෝල්ට් එක. ඉතින් වීඩියෝ එක නරඹුවට ගොඩක් ස්තුතියි. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙන්නතුරු ආයිබෝවන්.